ශීපුතට තෑග්ගක් ඇවිත් තියෙනවා. අපි බලමු මොකද්ද ඇවිත් තියෙන්නේ කියලා. ආ ඔයා මෙතෙන්ට වෙලා බලනවද? ශීබු බබාට තෑග්ගක් ඇවිල්ලා තියෙනවා. බලන්න ඔයා කැමති වෙයිද කියලා? ශීබුට නම් පුදුම හදිස්සියක් තියෙන්නේ මේක මොකද්ද කියලා බලනකම්. බලන්නකෝ අර එහෙන් එබෙනවා මෙහෙන් එබෙනවා. එයා දන්නවා මේක එයාට හම්බුණ එකක් කියලා. ඒකයි ඔය ළඟට වෙලා ඈනුම් ඇර ඇර ඉන්නේ. ඔන්න මේක තමයි ශීබුට හම්බෙලා තියෙන තෑග්ග. බෑද? ඔයා පෙට්ටි වලට එහෙම කැමතිනේ මේ. මේක පැනලා බලන්න. 1 2 3 4. মাঠে ডিম তারা মাঠে পারে ডিম তাদের খাড়া। ඔයාට දැන් එළියේ ඉඳගෙන කුරුල්ලෝ බලන්න පුළුවන්. මේක ගෙනිහින් තියෙනවා අපි වත්ත මැදින්. ඇයි ඉතින්? ශීබුටට මේ කැට් හෝම් එක වෙලා තියෙන්නේ catlitter.lk එකෙන්. එයාලා ශීබුටට කලිනුත් තෑගි එව්වා. බලන්නකෝ ශීබු නම් හරිම ලකි. එක්ස්කියුස් මී, මමත් එන්නද ඔයාලයි ගෙදරට? අනේ මාත් එන්නද ශීබු ඇතුළට? මට ඉරිසියයි නේ. ඔයාට තෑගි හම්බ වෙනකොට මට ඉරිසියයි නේ අනේ. සංගුලි. මමත් ආවා. ශීබු මාත් ආවා. ශීබු ඔයාගේ ගෙදරට ආවට මට කන්නවත් දෙයක් දෙන්නේ නැද්ද? බලන්නකෝ මං ශීබුගේ ගෙදරට ආවා. ශීබු මට කන්නවත් දෙයක් දෙන්නේ නෑ. එයා නානවා. එහෙනම් අඩුම තරමේ මාව නාවන්න. දැන් හදන්නත් පුළුවන් ඒ අය. ආගන්තුක සත්කාර චුට්ටක් විතර තියෙනවා ඉතින්. වට්ටක්කයට බඩගිනිද දන්නේ නෑනේ. අපි වට්ටක්කයගේ ගෙදරටම ගෙනihin කෑම දෙමු. ශීබුරු කොහොමත් කාඩ්බෝඩ් පෙට්ටි පිස්සෙක්නේ. ඒ නිසා එයා නම් මේ කැට් ටෙන්ට් එකට පුදුම ආසාවක් තියෙන්නේ. අපි දැන් මේක ගේ ඇතුලෙත් දිග ඇරලා දීලා තියෙන්නේ. එයා නිදාගන්නෙත් ඒක ඇතුලේ දැන්. පස්සේ තව වීඩියෝ ටිකක් අරගෙන එන්නම්කෝ ඒකේ. දොර හොයාගන්න බැරුව ටෙන්ට් එක වටේ වටයක්ම යන්න වුණා එයාට දොර හොයාගන්න. ඔයා කැමතිද? කැමති හින්දානේ නාන්නේ එතෙන්ට වෙලා නේද? හරි. බයි අපි යනවා. ලස්සනයි. අන්න ගහට කොළයක් වැටිලා උඩට වහලේ. ගෙදරට කොළයක් වැටිලාද? ගෙදරට කොළ වැටිලා නේ ඉතින්. ශීබුටයි මටයි මේ කැට් හෝම් එක එව්වට thank you catlitter.lk..